භාග්‍යතුන් වහන්සේ අපිට දේශනා කරනවා අත්තදීපා භික්කවේ විහෙරත අත්ත සරණා අනඤ්ඤ සරණා ධම්මදීපා ධම්ම සරණා අනඤ්ඤ සරණා. තමාව පිහිට කරගන්න, තමාව පිළිසරණ කරගන්න, බාහිර කෙනෙක් පිළිසරණ කරගන්න එපා. ධර්මයේ පිහිට කරගන්න, ධර්මයේ පිළිසරණ කරගන්න, බාහිර දෙයක් පිළිසරණ කරගන්න එපා කියලා. මෙන්න මේ තමාව පිහිට පිළිසරණ කරගන්න හැටි, ධර්මයෙන් මේ පිහිට පිළිසරණ හදාගන්න හැටි ගැන භාග්‍යතුන් වහන්සේගේ දේශනාවක් තියෙනවා සංයුක්ත නිකායේ කන්දක වර්ගයේ අත්තදීප සූත්‍රය. ඉතින් මේ ගැඹුරු දේශනාවක්. මම මේ දේශනාවේ මූලික කරුණු ටික කෙටියෙන් සඳහන් කරන්නම්. මොකද මේ බොහෝ කාරණා ඔබ ඉගෙනගෙන තියෙනවා, අහලා තියෙනවා. එතකොට ඒවත් නැවත මතක් කරගන්න පුළුවන්. අත්තදීපානම් භික්කවේ විහෙරතං අත්ත සරණානං අනඤ්ඤ සරණානං ධම්මදීපානං ධම්ම සරණානං අනඤ්ඤ සරණානං යෝනියේව උපපරික්කිතම්පා. තමාව පිහිට කරගෙන, තමාව පිළිසරණ කරගෙන, වෙන කෙනෙක් පිහිට කරගන්නේ නැතුව, ධර්මයේ පිහිට කරගෙන, ධර්මයේ පිළිසරණ කරගෙන, වෙන දෙයක් පිළිසරණ කරගන්නේ නැතුව වාසය කරන්න නම් මෙන්න මේ විදිහට නුවණින් විමසා බලන්න ඕනේ කියනවා. කිං ජාතිකා ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාසා කිං පබෝති කාති. මේ ශෝක වැළපීම්, දුක් දුම්නස්, සුසුම් හෙලීම් හටගන්නේ කුමකින්ද කියලා විමසලා බලන්න ඕනේ කියනවා. ශෝක වැළපීම්, දුක් දුම්නස්, සුසුම් හෙලීම් වලට හේතුව. එතකොට මේ ශෝකය, වැළපීම, දුක්ඛ දෝමනස්, සුසුම් හෙලීම් කියන මේවා මම හිතන්නේ අර සත්‍ය විභංග සූත්‍රයේ ඇසුරෙන් එකින් එක කියලා දීලා තියෙනවා. එතකොට ඒවත් නැවත මතක් කරගන්න. ඔන්න භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා ඉද බික්කවේ අසෘතවා පෘතග්ජන. අසෘතවත් පෘතග්ජනෙක් ඉන්නවා. දැන් මතක් කරගන්න අසෘතවත් පෘතග්ජනයා කියන්නේ කාටද? එයාගේ ලක්ෂණ මොනවද කියලා. මං කියාගෙන යන්නම් මතක් වෙන්න පාලියෙන්. අරියානං අදස්සාවි අරිය ධම්මස් අකෝවිදෝ අරිය ධම්මේ අවිනීතෝ සප්පුරිසානං අදස්සාවි සප්පුරිස ධම්මස් අකෝවිදෝ සප්පුරිස ධම්මේ අවිනීතෝ. උන්න අසෘතවත් පෘථග්ජනයා. මෙයා හිතනවා රූපං අත්තතෝ සමනුපස්සති. රූපය ආත්මයක් හැටියට තමයි මුලාවෙන් හිතන්නේ. එහෙම නැත්නම් රූපය මම කියලා. රූපවන්තං වා අත්තානං. එහෙම නැත්නම් හිතනවා මේ මම කියන්නේ මේ රූප වලින් හැදිච්ච දෙයක් කියලා. රූපයෙන් හැදිච්ච දෙයක් කියලා. එහෙම නැත්නම් එයා හිතනවා අත්තනිවා රූපං. මම නැත්නම් මේ ආත්මය රූපය තුලයි තියෙන්නේ කියලා. එහෙම නැත්නම් එයා හිතනවා රූපස්මින් වා අත්තාන. ඒ කියන්නේ රූපය තුල මම ඉන්නවා. දැන් ඔන්න මුලින් හිතනවා මේ රූපවන්තං වා අරූපං අත්තතෝ සමුනුපස්සති. රූපය මම හැටියට එයා ගන්නවා.
ඊළඟට මම හැදිලා තියෙන්නේ මේ රූප වලින් කියලා හිතනවා. ඊළඟට රූපයේ තුල මම ඉන්නවා කියලා හිතනවා. නැත්තම් මම තුල තමයි මේ රූපය පවතින්නේ කියලා හිතනවා. මේ විදිහට මේ රූපය ගැන 4 ආකාරයකින් එයා මුලාවෙන් යුක්තව හිතනවා. එතකොට එතන රූපයයි මමයි කියන එක අතර එයාට ලොකු සම්බන්ධතාවයක් තියෙනවා. එතකොට දැන් ඔන්න කල්පනා කරගන්න ඕනේ, දැන් මතක් කරගන්න රූපය කියන්නේ මොකක්ද? රූපේ හට ගැනීම, නිරුද්ධ වීම, නිරුද්ධ වන්නා වූ මාර්ගය, ආස්වාදය, ආදීනවේ, නිස්සරණය, ඔය ඔක්කොම දැන් සිහි කරගන්න තමයි මම මේ කෙටියෙන් කියන්නේ. ඊළඟට මේ වේදනාව ගැනත්, සංඥාව ගැනත්, සංස්කාර ගැනත්, විඥාන ගැනත් කියන මේ පංච උපාදානස්කන්ධයම මේ එකක් ගානේ 4 ආකාරයකින් එයා මුලාවෙන් යුක්තව දකිනවා. විඳීම මම කියලා හිතනවා. මම හැදිලා තියෙන්නේ විඳීම් වලින් කියලා හිතනවා. විඳීම තුල මම ඉන්නවා කියලා හිතනවා. මම තුල විඳීම තියෙනවා කියලා හිතනවා. ඔය විදිහට මේ එකක් ගානේ එයා මුලාවෙන් දකිනවා. එතකොට මේ විදිහට මේ එකකට 4 ආකාරයේ බැගින් 20 ආකාරයකට එයා මුලාවෙන් දකිනවා. ඒකට මොකක්ද කියන්නේ? 20 ආකාර සක්කාය දිට්ඨිය කියලා. තාමත්ම කෙටියෙන් කිව්වේ මේවා මතක් කරගන්න. දැන් එහෙම එයා මුලාවෙන් දකින්නේ ඇයි? එයා අසෘතවත් පෘථග්ජනෙක් නිසා. එතකොට මොකද වෙන්නේ? දැන් ඔන්න එයා හිතන් ඉන්නවා රූපය මම කියලා. රූපය ගැන 4 ආකාරයකින් මුලාවටපත් වෙලා ඉන්නවා මමත්වයෙන්. එහෙම හිතන් හිටියට මොකද වෙන්නේ? තස්සතං රූපං විපරිණමති. ඒ රූපය වෙනස් වෙලා යනවා. විපරිණාමයටපත් වෙනවා. අඤ්ඤතා හෝති. අන්‍ය ස්වභාවයකට, වෙනස් ස්වභාවයකටපත් වෙනවා. තස්ස රූප විපරිණාමඤ්ඤතා භාවා uppajjanti. ඒ වෙනස් වෙලා යනකොට ඒ රූපේ විපරිණාමයටපත් වෙනකොට uppajjanti ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස. අන්න ශෝක පරිදේව දුක් දුම්නස් සුසුම් හෙලීම් උපදිනවා. මම කියලා, මගේ කියලා, මට ඕන විදිහට පවත්වන්න පුළුවන් කියලා එයා හිතන් ඉන්න මේ රූපය, නමුත් ඒක විපරිණාමයටපත් වෙනවා, වෙනස් වෙලා යනවා. ඒක සිහි කරගන්න එයා දක්ෂ නැහැ. එතකොට මොකද වෙන්නේ? ශෝක වැළපීම්, දුක් දුම්නස් සුසුම් හෙලීම් හට ගන්නවා කියලා භාග්‍යතුන් වහන්සේ දේශනා කරා. මේ විදිහට තමයි මේ වේදනා, සංඥා, සංඛාර, විඥාන කියන මේ පංච උපාදානස්කන්ධය ගැනම හිතන්න ඕනේ. ඊළඟට භාග්‍යතුන් වහන්සේ විස්තර කරනවා, හැබැයි මේ රූප, වේදනා, සංඥා, සංඛාර, විඥාන මේවා විපරිණාම ධර්මතාවයට අයිති. මේවා වෙනස් වෙන ස්වභාවයෙන් යුක්තයි කියලා නුවණින් දකිනවා නම්, කල්පනා කරනවා නම්, පුබ්බේ චේව රූපං ඒතරහි සබ්බං රූපං අනිච්චං දුක්ඛං විපරිණාම ධම්මන්ති. මේ පෙර තිබ්බ රූපයත් දැන් තියෙන රූපයත් මේ සියල්ලම අනිත්‍යයි, දුකයි, වෙනස් වෙන ධර්මතාවයෙන් යුක්තයි කියලා කල්පනා කරනවා නම්, ඒව මේතං යථා භූතං සම්මප්පඤ්ඤාය පස්සතු. යේ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාසාතේ පහියන්ති. ඒකේ යථා ස්වභාවය මේ විදිහටම සම්මප්පඤ්ඤාය මනා ප්‍රඥාවකින් එයා දකිනවා නම් අර ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස කියන ඒවා ප්‍රහාණය වෙලා යනවා කියනවා. තේසං පහානාන පරිසස්සති. ඒවා ප්‍රහාණය වෙලා ගියාට පස්සේ
තැති ගැනීමක් හටගන්නේ නැහැ කියනවා. අපරිත්තස්සං සුඛං විහෙරති. තැති ගැනීමක් හටගන්නේ නැති නිසා සැපසේ වාසය කරනවා කියනවා. සුඛං විහරම් භික්ඛු තදංග නිබ්බුතෝති උච්චති. ඒ සැපසේ වාසය කරන භික්ෂුව ඒ කාරණෙන් නිවී ගිය කෙනෙක් කියලා සඳහන් කරනවා. බලන්න එතකොට මේ තමන්ට පිහිට පිළිසරණ හදාගන්න ක්‍රමයක් භාග්‍යතුන් වහන්සේ දේශනා කරා. එතකොට මේ පංච පාදානස්කන්ධය ගැන තියෙන මේ 20 ආකාර සක්කාය දිට්ඨිය දුරු වුණොත් මේ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස කියන මේවා හටගන්නේ නැහැ කියන. අනිත්‍ය විදියට දුක් විදියට වෙනස් වෙන ස්වභාවයෙන් විපරිණාම ධර්මතාවයෙන් යුක්තයි කියලා සිහි කරනවා නම් කල්පනා කරනවා. එතකොට ඒකට නම් ශ්‍රුතවත් ආර්ය ශ්‍රාවකෙක් වෙන්න ඕනේ. මොකද අශ්‍රුතවත් පුතග්ජනයාට තමයි මේ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස හටගන්නේ කියලා භාග්‍යතුන් වහන්සේ දේශනා කළා. ඉතින් ගැඹුරු දීර්ඝ වශයෙන් විස්තර කරන්න අවශ්‍ය දේශනාවක් මේ කෙටියෙන් මතක් කරේ. මේ තුල තියෙන ධර්මකාරණා බොහෝමයක් ඔබ කලින් ඉගෙනගෙන තියෙනවා. එතකොට ඒවා සිහිපත් කරලා නැවතත් මේ ධර්මකාරණා ගැන හිතන්න. සංයුත්ත නිකාය කන්දක වර්ගයේ මේ අත්දීප සූත්‍රය නැවත කියවන්න. තමන්ට පිහිට පිළිසරණ බාහිර දෙයකින් නැතුව තමන්ට පිහිට පිළිසරණ ධර්මයෙන් හදාගන්න. අන්න එතකොට මේ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාසවලින් දුර වෙලා තමන්ට වාසය කරන්න පුළුවන්.